හැමෝටම සුබ දවසක්. අපි බලමු මේ අපි ලැප්ටොප් වලින් අයින් කරන ලිතියම් අයන් බැටරි පැක් වලින් හොඳ බැටරි තෝරලා හොඳ බැටරියක් අරගන්නේ කොහොමද කියලා. බැටරි පැක් එකක් හදන විදිහ මම වෙන වීඩියෝ එකකින් පෙන්නන්නම් ඔයාලට. මේ ලිතියම් අයන් බැටරි ඕන වෙනවා. මට ඒක මතක් වුණේ මං ගාව තියෙන ලිතියම් අයන් බැටරිත් ඉවරයි. ඒකට රීප්ලේස් කරපු බැටරි පැක් දෙකක් තියෙනවා. මේ වෙන කම්පියුටර් එකක ලැප් එකකට රීප්ලේස් කරපු බැටරි පැක් මේ තියෙන බ්‍රෑන්ඩ් නිව් නෙමෙයි මේ යූස් කරපු පැක් මේ තියෙන්නේ. බ්‍රෑන්ඩ් නිව් එක දාලා අයින් කරපු පැක් එක මේ විදිහට මම ගලවගෙන මේක කොහොමද වැඩකට ගන්න අමාරුයි. ඒක බැටරියක් වගේ තමයි ගන්න පුළුවන්. අපි බලමු මේ මාරි හොඳ බැටරියක් තිබ්බොත් මේකෙන් අරගෙන ඒ ලිතියම් අයන් බැටරියෙන් වැඩක් ගන්න පුළුවන්ද කියලා ටෙස්ට් කරලා කරන ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් ගෙදරදීම. මේක නම් බැටරි 4 පැක් එකක් ලිතියම් අයන්. සාමාන්‍ය 6 පැක් එනවා 4 එනවා 8 පැක් තියෙන ලැපුත් එනවා. මේක නෑ බිස්ටිකරේ ගලවලත් ගලව ගන්න පුළුවන් වගේ පේන්නේ. සමහරවිට මේකේ BMS එකත් පාවිච්චි කරන ඉතින් මට ඔයාලට ඉස්සරහට කියලා දෙන්න පුළුවන්. තව මේකේ තියෙනවා සමහර බැටරි වල නම් BMS එක වෝල්ටේජ් එකකින් මයින් ඒවා තියෙනවා. සමහර BMS මේ තර්මල් සෙන්සර් එකකින් වෝල්ටේජ් මයින් ඒවාත් තියෙනවා. අපි බලමු මේකේ ගලවලා ඒ සෙන්සර් තියෙනවද ඒ ටිකක් බලලා ගලවලා බලමු. මේක වෝල්ට් 14ක බැටරි පැක් එකක්. ඒ කියන්නේ මේ බැටරි හතරම සීරියස් කරලා තමයි මේක පාවිච්චි කරන්නේ. මොකද එක බැටරියක් වෝල්ට් 12ක් වගේනේ. මිලිඇම්පියර් 2800 බැටරි තමයි තියෙන්නේ මේකේ. 800 බැටරි තමයි තියෙන්නේ. මෙතන ගාලා තියෙනවා වෝල්ට් 14. අපි මෙතන ස්ටිකර් එක ගලවලා බැටරි පැක් එක ගලව ගමු. ඔයාලට පේනවා ලිතියම් අයන් බැටරි කෑලි 4ක් තියෙනවා. එතන BMS බෝඩ් එක තියෙනවා. මේ පැක් එකෙන් අපිට අමාරුවක් වුණේ නැහැ බැටරි පන්න ගන්න. සාමාන්‍යයෙන් සමහර පැක් වල ගොඩ අර බැටරි 6 එන පැක් එකේ 8 එන පැක් එකේ එහෙම ගොඩක් අමාරුයි බැටරි ගලවලා එළියට ගන්න. ඔයාලා වැඩි ඩැමේජ් කරගන්න එපා මේ බැටරි ගලවද්දී. බැටරි තුවාල වෙන්නේ නැති වෙන්න මීට පන්න ගත්තා නම් හරි. මේ බැටරි ඉක්මනට ගිනි ගන්න පුළුවන්. ඩබල් ටේප් ගාලා යට අනවල තියෙන එකයි ඇත් දෙකම වෙන්නේ. අංකුව තර්මල් සෙන්සර් එක මෙදී මෙතන තියෙන තර්මල් සෙන්සර් එක අපිට මේක ගඩක් ගන්න පුළුවන්. මම ඔයාලට ඉස්සරහදී තව වීඩියෝ එකකින් පෙන්නන්නම් මේකේ තර්මල් සෙන්සර් එක පාවිච්චි කරලා කොහොමද වැඩක් ගන්න කියලා. ඔයාලට පේනවා මේ තියෙන BMS එක. ලිතියම් අයන් බැටරි අනිවාර්යෙන් සීරියස් විදියට මේ වගේ කියන්නේ වෝල්ට් 4 එකතු කරලා මේක මේ විදියට හැදුවාම මේ බැටරි charge වෙන්නේ අපේ නිකන් normal pentose බැටරි කැලි charge කරනවා. බැටරි 4 එකට දීලා කොන් දෙකට voltage දීලා අපිට charge කරන්න බෑ. මේ බැටරි cell එකින් එකට වෙන වෙනම voltage එක දීලා තමයි අපි charge කරන්න ඕනේ. අපිට මේකේ තියෙන BMS එක උත් වැඩක් ගන්න පුළුවන්. මේක ලොකු ampere ගානක වැඩ කරන හින්දා ලැප් එකට ඕන ampere ගාන මෙයා දෙන හින්දා මේකේ BMS එක තරක් ගන්න පුළුවන්. ඒක ඉතින් වෝල්ට් 14ක් ගන්න නම් තමයි ඔයාලට මේ BMS එක පාවිච්චි කරන්න වෙන්නේ. මොකද මේ ලැප් එක හදලා තියෙන්නේ වෝල්ටේජ් එකට හින්දා මේ බැටරි පැක් එක. අපි මේකේ බැටරි එක සෙල් එකකින් සෙල් එක වෝල්ටේජ් එක මැනලා චෙක් කරලා බලමු මේකේ හොඳ බැටරි තියෙනවද කියලා. මල්ටිමීටර් එක මම මේ විදිහට DC වෝල්ටේජ් එකට දාගන්නවා. දාගෙන අපි ටෙස්ට් ප්‍රෝබ් එක අරගෙන ලිතියම් අයන් බැටරි එකින් එකට තියලා චෙක් කරලා බලන්න ඕනේ මේකේ වෝල්ටේජ් එක මැනගන්න.
ඔයාලට පේනවද දන්නේ නැහැ මෙතන තියෙන බැටරියේ වෝල්ටේජ් එක 0.7 ඒක අපිට පාවිච්චි කරගන්න බෑ. මේ බැටරිය 3.8 තියෙනවා. මේ බැටරිය අපිට පාවිච්චි කරගන්න පුළුවන්. මේ බැටරිය 3.8 තියෙනවා. මේකත් පාවිච්චි කරගන්න පුළුවන්. හැබැයි ඇම්පියර් එක අඩු වෙලාද දන්නේ නැහැ. මේකේ මේ බැටරිය හොඳයි 4.1 තියෙනවා. අපිට මේක ඇම්පියර් එකත් අඩු වෙලා නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා කියත හැකි. මේ බැටරිය නම් ගොඩක් වෙලාවට මේ කොනේ මේක ඩෙඩ් වෙලා තියෙන්නේ. ගොඩක් ඉතින් චයිනීස් බැටරි තමයි ෂොප් වල තියෙන්නේ. ඒක තමයි ප්‍රශ්නේ. මේ ගොඩක් වෙලාවට මේ ලැප් වල එන බැටරි එකක් හරි ගන්න පුළුවන් වුණොත් හොඳ බැටරියක් ඉතින් ගන්න පුළුවන්. වෝල්ටේජ් 4 තියෙන බැටරියක් නම් මොකද මේකේ ඇම්පියර් ගන්න මිලි ඇම්පියර් ගන්න හරියටම තියෙනවා මේ පවර් එක. ගොඩක් ෂොප් වල තියෙන බැටරි මම දැක්ක 9999 කියලා මිලි ඇම්පියර් ගහලා තියෙනවා. ඒ තනිකර බොරු. මොකද එච්චර මිලි ඇම්පියර් ගන්නක් එන්නේ නැහැ මේ තියෙන ලිතියම් අයන් බැටරි වල. මේ කොනේ බැටරිය තමයි ඩෙඩ් වෙලා තිබ්බේ. මම ගලවලාට එකින් එකක් තරම් පෙන්නන්න. 0.7 මේකේ බැටරිය 0.7 මේ තියෙන දෙතුන ලිතියම් අයන් බැටරිය මේක ඩෙඩ් බැටරියක්. මේ බැටරි අනිත් බැටරි තුනම හොඳයි. මේකේ 2.8 වගේ වෝල්ටේජ් එක තිබ්බා. තියෙනවා. මේ පේන 3.8 තියෙනවා. සීරියස් කරලා බලුවා 7.7 වෝල්ටේජ් එකක් තියෙනවා. අපි මේ බැටරි කැලි තුනම සීරියස් කරලා බලුවොත් එහෙම 11.72 තියෙනවා. මේ බැටරිය නම් හොඳටම හොඳයි අපිට පාවිච්චි කරගන්න පුළුවන්. මේ කොනේම තියෙන බැටරිය 4.1 වෝල්ටේජ් එකක් තියෙනවා. මේ බැටරිය පාවිච්චි කරන්න පුළුවන්. අපිට මේ BMS එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තර්මල් සෙන්සර් එකක් තියෙන එකකින් අපිට වැඩක් ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට සමහර මේ දැන් නම් එන ගොඩක් BMS මේ වෝල්ටේජ් එකේ ඇම්පියර් එකෙන්ම තමයි බැටරි වල මේ ෆුල් චාර්ජ් වෙලාද කියලා බලලා ඒගොල්ලෝ වෝල්ටේජ් එක කට් ඔෆ් කරන්නේ. මේ පරණ බී ගොඩ මේ සමහර BMS වල මේ විදිහට හීට් එකකින් ඒගොල්ලෝ මැනලා වෝල්ටේජ් එක නවත්තන බැටරිය ෆුල් චාර්ජ් වෙලා තියෙන්නේ කියලා. අපි මේකේ මේ බැටරි කැලි වල ලිතියම් අයන් බැටරි වල මේ වෝල්ටේජ් එක බැලුවේ උනට අපි ඇම්පියර් එක ටෙස්ට් කරලා බලන්න. අපි මේකට ලෝඩ් එකක් දීලා බලමු මේකෙන් ප්‍රොවිජනයක් ගන්න පුළුවන්ද කියලා. හරියටම අපිට ටෙස්ට් කරගන්න පුළුවන්. මේක 12 වෝල්ට් වලින් තමයි මේ ලයිට් එක පත් වෙන්නේ. අර LED පටි වල දන්නවර සාමාන්‍ය වාහන මොඩිෆිකේෂන් වලට වගේ ගන්නවා. වලට පේන එකත් හොඳටම පත්තු වෙනවා. මේකට ඉතින් ලොකු ඇම්පියර් ගානක් ගන්න නැහැ. මිලි ඇම්පියර් ගානක් ගන්න. ඒකින් ඒ වගේ එකක් පත්තු කරලා වලට පේනවා මේ තියෙන්නේ ලිතියම් අයන් බැටරි පැක්කින් ගලවපු ලිතියම් අයන් බැටරි. මම මේකෙන් මේ කාර් වලට එන රිවර්ස් ලයිට් එකක් පත්තු කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ තියෙන්නේ වාහන වලට එන රිවර්ස් ලයිට් එකක් ඔයාලට පේනවා. මේ ලයිට් එක පත් වෙනවා. ඒ කියන්නේ මේකේ හොඳ ඇම්පියර් ගානක් ගන්න පුළුවන්. මේකේ ඇම්පියර් ගානක් ගන්න පුළුවන් මේ වගේ ලයිට් එකක් පත් වෙනවා කියන්නේ. එතකොට ඔයාලට ලැප්ටොප් වලින් අයින් කරන බැටරි පැක් වලින් මේ වගේ හොඳ බැටරි තෝරලා ගලවලා ගන්න පුළුවන්. ඒ වගේ මේ BMS එකත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි 14 වෝල්ට් වලට තමයි ඉතින් මේක හදලා තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එකකින් ඔයාලට ලැප්ටොප් වල පරණ බැටරි වලින් හොඳ බැටරියක් තෝරගන්න විදිහ තේරුණා කියලා. මේ වගේ තවත් අලුත් වීඩියෝ ඉස්සරහට හම්බෙමු. හැමෝටම සුබ දවසක්.